හයි අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ රෝ විජිට් එක ගැන. ඉතින් මේ රෝ විජිට් එක පාවිච්චි කරලා අපිට පුළුවන් අපේ UI elements ඒ කියන්නේ horizontally left to right arrange කරන්න. ඉතින් මේ කීප එක තේරුම් නැත්නම් කවන්නේ මම මේක ඔයාලට practically explain කරන්න. හරිද? එතකොට මේ දැන් අපි ලියාගෙන යන කෝඩ් එක තියෙනවනේ. ඉතින් මේකේ මට අවශ්‍යතාවයක් තියෙනවා මේ ඉමේජ් එක මේ අපි කලින් වීඩියෝ එක ඇඩ් කරලා තියෙන ඉමේජ් එක ඊට එහා පැත්තින් තව ඉමේජ් එකක් ඇඩ් කරගන්න. හරිද? ඉතින් අපිට ඒ කියන්නේ අපේ දැන් මේ දැන් තියෙන විදිහට එහෙම කරන්න බෑ. ඉතින් ඔයා ඒකට හේතුව කියන්න. ඉතින් ඔයා මේ විදිහට ඉමේජ් එකක් කොපි කරලා අපේ දැන් තියෙන ඉමේජ් එක මේ විදිහට කොපි කරලා පේස්ට් කරගෙන අපි රීලෝඩ් කරලා බලමු. හරි එතකොට ඔයා දැක්කනේ මේ තියෙන ඉමේජ් එකට යටින් තමයි මේක ඇඩ් වෙන්නේ. හැබැයි එතකොට මගේ අවශ්‍යතාවය තියෙන්නේ මේ ඉමේජ් එකට දකුණු පැත්තෙන් අපේ අලුත් ඉමේජ් එක ඇඩ් කරගන්න. හරිද? ඒ කියන්නේ එහෙනම් මේ දැන් විච්ච දේන් ඔයාලට තේරෙනවද අපි මේ දැන් තියෙන විදිහෙන් ඒක කරන්න බෑ කියලා. එහෙනම් ඒ වැඩේට මම පාවිච්චි කරන්නේ රෝ විජිට් එක. ඉතින් මේ රෝ විජිට් එක පාවිච්චි කරලා ලේසියෙන්ම මට මේ වැඩේ කොට දාගන්න පුළුවන්. හරි එහෙමනම් රෝ විජිට් එක හදාගන්න ඔයා මේ විදිහට රෝ කියලා ටයිප් කරන්න. ඊට පස්සේ මේ විදිහට බ්‍රැකට් දෙකක් දාන්න. මම කිව්වා හැම විජිට් එකක්ම ඒ විජිට් ලියලා ඒක ඉවරනාට පස්සේ මේ කමාවක් දාන්න කියලා අමතක කරන්න නැතුව කමාව දාන්න. ඊට පස්සේ මෙන්න මේ රෝ විජිට් එකේ ප්‍රොපර්ටිස් ගොඩක් තියෙනවා. ඉතින් ඒකිනුත් මට ඕනි වෙන්නේ මේ චිල්ඩ්‍රන් කියන එක. ඉතින් මේ චිල්ඩ්‍රන් කියන එකට මට විජිට් ලිස්ට් එකක් දෙන්න පුළුවන්. හරි එහෙමනම් ඔන්න මම චිල්ඩ්‍රන් කියලා දුන්නා. හරි එහෙමනම් දැන් මට මේ චිටලන් එක ඇතුලේ තව විසිට්ස් පාස් කරන්න පුළුවන්. එහෙමනම් මම දැන් මගේ පළවෙනි ඉමේජ් එක අපි කලින් හදාගත්ත ඉමේජ් එක අරගෙන ඔන්න මේක ඇතුළට මම පාස් කරගන්නවා. හරිද? ඔන්න දැන් මගේ මේ ඉමේජ් එක තියෙන්නේ රෝ විජිට් එක ඇතුලේ. එහෙනම් අපි මේක ආයෙත් රීස්ටාර්ට් කරලා බලමු. හරි එහෙමනම් ඔයාලට පේනවා ඇති දැන් මෙන්න මේ විදිහට මගේ ඉමේජ් එක තියෙනවා. ඉතින් මගේ අවශ්‍යතාවය තමයි මේකේ රයිට් සයිඩ් එකට තව ඉමේජ් එකක් ඇඩ් කරගන්න එක. එහෙනම් මම මේ තියෙන ඉමේජ් එකම ඒ කියන්නේ මගේ මේ අපේ කලින් වීඩියෝ එක ගත්ත ඉමේජ් එකම මෙතන කොපි කරලා පේස්ට් කරනවා. හරි. හරි එහෙමනම් දැන් මම මගේ අලුත් ඉමේජ් එකේ URL එක ඇඩ් කරගන්න යන්නේ. එහෙනම් අපි මේක රීස්ටාර්ට් කරලා බලමු. හරි. එතකොට මම මේකේ සයිස් එකේ ඇඩ්ජස්ට් එකක් කරනවා. මොකද මෙතන ඔයාලට එරර් එකක් පේනවා. ඉතින් මෙන්න මේ කළු පාටයි කහ පාටයි. ඉතින් ඒ කියන්නේ මගේ මම දීලා තියෙන සයිස් එක අපේ ස්ක්‍රීන් සයිස් එක එක්සීඩ් වෙනවා. හරි මේක ඉස්සරහට මේක කොහොමද අපි ඩයිනමිකලි හදාගන්නේ කියලා කියලා දෙන්නම්. ඉතින් දැනට මම මේක මැනුවලි මේක සයිස් එක ඇඩ්ජස්ට් කරගන්නවා. හරි එහෙනම් අපි මේක රීලෝඩ් කරමු. හරි එහෙනම් ඔයාලට බලා ගන්න පුළුවන් මට කරන්න ඕනි දේ මෙතන සිද්ධ වුණා. ඉතින් මම කිව්වා මට මෙන්න මේ පළවෙනියට තියෙන ඉමේජ් එකේ රයිට් සයිඩ් එකට ඉමේජ් එකක් ඇඩ් කරන්න ඕනි කියලා. හරි එහෙමනම් මම ඉමේජ් එක ඇඩ් කරගත්තා. ඉතින් මේ වැඩේට මම පාවිච්චි කරේ රෝ විජිට් එක. එහෙනම් මම හිතනවා දැන් ඔයාලට තේරෙන්නේ නැති කියලා මේ රෝ විජිට් එක අපි මොන වගේ දේවල් වලට පාවිච්චි කරන්නේ. ඊට පස්සේ අපි කලින් වීඩියෝ එකේදී කතා කරා මේ කොලම් විජිට් එක. එහෙනම් කොලම් විජිට් එක මොන වගේ දේවල් වලට පාවිච්චි කරන්න කියලා ඔයාලට තේරෙනවා ඇති. හරි එහෙමනම් මගේ ඊළඟ වීඩියෝ එක ගැන පොඩි ඉගියක් දෙන්නම්. ඉතින් ඔයාලට පේන ඇති දැන් එන්න එන්න අපේ කෝඩ් එක ටිකක් ලොකු වෙනවා. ටිකක් කම්ප්ලෙක්ස් වෙනවා වගේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. අපි කොහොමද මේක තව ටිකක් සරල කරලා වැඩේක අපේ ඩෙවලොප්මන්ට් කරන්න කියලා. ඉතින් මගේ වීඩියෝස් හොඳයි කියලා හිතනවා නම් ආයෙත් කියනවා මාව subscribe කරන්න, like එකක් දාන්න, comment එකක් දාන්න. එහෙනම් අපි ඊළඟ දවසෙත් වීඩියෝ එකකින් හම්බ වෙමු.